ගෙල සහ දයත් සම්බාහන හෙවත් ග්‍රීවා හස්ත අභ්‍යංග. සුදුසු ආයුර්වේදීය තෛල භාවිතයෙන් ගෙල සහ දයත් ක්‍රමානුකූලව සම්බාහනය වීම මෙහිදී සිදුවෙනවා. දීර්ඝ කාලයක් එකම ඉරියව්වෙන් වාඩි වී සිටීම නිසා ගෙලෙහි සහ උරහිස් වල ඇති වූ වේදනාවන් වලට සහනයක් ලබා දීම මෙම ප්‍රතිකාරයේ ප්‍රධාන අරමුණයි. මැණික් කටුව සහ වැලමිටි ප්‍රදේශයන්හි පවතින වේදනාවන් සමනය වීමද මෙම ප්‍රතිකාරයේ ඇති සුවිශේෂීතාවයක්. රුධිර සංසරණය වැඩි දියුණු කර විෂ හරණය, ශරීරය තුළ අඩංගු විෂ කොටස් ඉවත් කර පිරිසිදු කිරීම සිදු කෙරෙනවා. මාංශ පේශීන් හා සන්ධි ශක්තිමත් කිරීම. සන්ධි නම්‍යශීලී බව වැඩි දියුණු කර තද ගතිය අඩු කරයි. ඒ වගේම ස්නායු පද්ධතිය යථා තත්ත්වයට පත් කර ශරීරය ළෙහෙල් කරයි.